ඔය සල්ලි ණයකට ඇරෙන්න වෙන විදියකට හොයන්න බෑනේ පුතේ. අනික මං දැනට බේත් බොනවනේ. ඔය බේත් වලින් අල්ලලා ඉන්න පුළුවන් කාරයක් අල්ලලා ඉඳලා මං මැරිලා ඇයි? මං ජීවත් වුණත් වෙන්නේ මගේ පුතාලට කරදරයක් නේ. ඔහොම කතා කියන්න එපා අම්මේ. මං කියන්නේ ඇත්ත තත්ත්වය. නෑ අම්මේ. ඒක නෙමෙයි ඇත්ත. අම්මා නැතුව අපේ ජීවිත සම්පූර්ණ වෙන්නේ නෑ අම්මේ. අම්මා නැතුව මේ පවුල සම්පූර්ණ වෙන්නේ නෑ. අම්මා නැතුව අපි කවුරුවත් සම්පූර්ණ වෙන්නේ නෑ අම්මේ. ඒක තමයි ඇත්ත. අම්මා අපිත් එක්ක තව කාලයක් ජීවත් වෙන්න ඕන.